කලින් වීඩියෝ සිරිස් එක අපි කතා කර කොහමද ශ්‍රිත ටික භාවිතා කරන්න කියලා සම් ඇවරේජ් මින් මැක්ස් කියනේ වටික. එතුර අදාපි මේ වීඩියෝගෙන් කතා කරන කොමද if කන්ඩිෂන් එක භාවිතා කරන්න සහ මල්ටි if කන්ඩිෂන් එක භාවිතා කරන්න කියලා. තොර if කන්ඩිෂන් එක ඔගලන්ට අමාරුනම් if කන්ඩිෂන් එක පාවිච්චි කරන්න කොහමද කියලා තාමත් ඔගලන්ට තේරුමක් නැත්ත අද මේ වීඩියෝගෙන් කියා දෙෙන කොහමද if කන්ඩිෂන් එක හරියට භාවිතා කරන්න. එතවට මේකෙන් සමීකරණයක් ගොඩ්නගා ගන්න කොහොමද කියෙන කිය එනම් වීඩියෝ එක මිස් නොකර බලන්න අනිවාරෙන් අප වීඩියෝ සිරෙස් එක ඒවගේ අපි චල්ල අනිවාරෙන් සබස්ක්‍රයිබ් කරලා තියාගන්න. එනම් අපි වීඩියෝ එකට යම මුලිම ඩේටිය එන්ට කරගත්තමකට ඩේට ශිට්ටක් ඕන හින්දයි කන්ඩිෂන් එක භාවිතා කරන්නකොට එතර ඉෆ් එකේදී මූලික වශයෙන් වෙන්නේ අපිට ලොජික එකක් අනුව තමයි කන්ඩිෂන් එක හැදෙන කියන්නේ නීතියක් අනුව තමයි අපිට සමීකරණය ගොඩ්නගා ගන්න වෙන්නේ. උදාහරණයක් විදිහට මම සමීකරණ ටයිප් කරන අනිවාර්යයෙන් සමාන ලකුණ ඕනේ. ඊට පස්සේ if කියන එක ටයිප් කරන අපිට if කන්ඩිෂන් එක එනවා. ඊට පස්සේ අපිට තියෙන ලොජිකල් ටෙස්ට් එක. එම්ම නැත්තම් මොකද්ද මෙතන ලබා දෙන්න ඕන නීතිය කියන එක. දැන් මම මෙතන ප්‍රශ්න ගොඩනගලා තියෙන බ්‍රෑන්ඩ් A කියලා තියෙනවා, බ්‍රෑන්ඩ් B කියලා තියෙනවා. මැක්සිමම් බ්‍රෑන්ඩ් එකේ නේම් එක කියන්නේ බ්‍රෑන්ඩ් Aද බ්‍රෑන්ඩ් Bද කියන එක. එතකොට මම පළවෙනි තීරුව තියෙන මෙන්න මේ විදිහට බ්‍රෑන්ඩ් A එකේ 50යි බ්‍රෑන්ඩ් B එකේ 36යි කියලා. ඉතින් මම ලොජිකල් ටෙස්ට් එකට දෙනවා බ්‍රෑන්ඩ් A කියන කෙනාගේ අගය. එතන සඳහන් වෙන අගය ඕනෑම එකක් වෙන්න පුළුවන්. සමහරක් විට මෙතන 60 වුණත් ගැටලුවක් නැහැ. එන්ටර් කරන data එක අනුව මෙතන රිසල්ට් එක වෙනස් වෙනවා. එතකොට මෙතන තියෙන කෝෂයේ අගය මේ කෝෂයට වඩා වැඩි නම් එකන්නේ C3හිගේ D3ට වඩා වැඩි නම් කියන එකට මම කමාවක් ඇට් කරගන්න. එතට අපේ ලොජිකල් ටෙස්ට් එක කම්පලීට්. ඊට පස්සේ තියෙන value if true සහ value if false කියන කොටස් දෙක. එතට value if true මේ කොන්දේසිය සත්‍ය වුණොත් C3 D3ට වඩා වැඩි වුණොත් එන්නේ brand A කියලා. එතකොට මම ඒක උඩුකොම යටතේ ටයිප් කරගන්නවා. මොකද ටෙක්ස්ට් එකක් නිසා brand A කියලා. ඒ වගේ මේ කොන්දේසිය සපිරුන් නැති වුණොත් මං එක කමාවක් ඇට් කරගන්නවා value of false එක ඇට් කරගන්න ඕන හින්දා. එතකොට මෙයාට D3 හදිස්සියට විශාල වුණොත් ඒ කියන්නේ මෙන්න මෙයා තමයි විශාල වෙන්නේ. එතකොට brand B කියන කෙනා තමයි මේ කොන්දේසිය අනිත් පැත්තට වුණොත් වෙන්නේ. brand B කියලා ඇඩ් කරලා මම වරහන වහගන්නවා. ඊට මෙතන ඔයගලන්ට පැහැදිලි නැති ලොජිකල් ටෙස්ට් එක මේ විදිහට තියෙනවා C3 හියගේ D3ට වඩා විශාල නම් brand A එහෙම නැති වෙන brand B. අපි බලමු මේක completely successful ද කියලා enter button එක press කරලා. එතකොට හරි පළවෙනි එකට උත්තරේ එනවා 50. මම මේක පහළ drag කරගෙන ආවොත් අපිට බලා ගන්න පුළුවන් මෙතනදි brand B වෙලා එක හරි 85. ආයි මෙතනදි brand A කියන්නේ මේ 80. ආයි මෙතන brand B එක brand B මේ විදිහට නිවැරදිව අපිට බලා ගන්න පුළුවන්. දැන් උදාහරණයකට මම මෙතන data එක වෙනස් කරොත් අපි 86 කියලා වගේ enter කරලා බලමු. එතකොට ඔටෝ මෙයා අපේ කන්ඩිෂන් එක අනුව රීෆිල් කරගන්න. නැවතත් මම මෙතනට වෙනාගයක් දැම්මොත් 40 කියලා මෙයා නැවතත් data එක වෙනස් කරගන්න. ඒතර ඔයගලන්ට පැහැදිලි වෙන්නේ නැති අපිට සමීකරණ මෙතනින් උනත් බලා ගන්න පුළුවන්. සමාන if මෙතන මුලින් කොන්දේසිය ගොඩ නගලා ඒකෙන් සත්‍ය වෙන්නේ කවුද? එහෙම වුණොත් කවුද පිළිතුර වෙන්න ඕන නිසා එහෙම නොවුනොත් කවුද පිළිතුරු වෙන්න ඕනි කියන එක දැන් ඔයගලන්ට පැහැදිලි වෙනවා. if කන්ඩිෂන් එකේ මූලික අරමුණ මේක තමයි. ඊට පස්සේ අපි ඊළඟ කොටසෙදි කතා කරනවා කොහොමද මල්ටි if එක භාවිතා වෙන්නේ කියලා. මම මල්ටි if එක කියා දෙන්නත් ඔයගලන්ට මෙතන ගොඩනගා ගත්ත පොඩි data sheet එකක්. එතන තියෙනවා අමල් කමල් නිමල් මේ විදිහට නම් කිහිපයක් ඒගොල්ලෝ යම් කිසි විෂයකට ලබාගත් ලකුණු තමයි මෙතන තියෙන්නේ. එතකොට ඒ අනුව ග්‍රේඩ් එක තීරණය කරන්න තමයි මම මෙතන හදන්නේ if එක use කරලා. එතර කලින් විදියට දැන් වීඩියෝ එකේ මුල් හරියදී අපි කතා කර කොහොමද if එක use කරන්න කියලා අපි ඒ විදිහට මෙතනත් ගමු සමානයි if කියලා ඇඩ් කරලා මුලින්ම තියෙන අපිට ලොජිකල් ටෙස්ට් එකෙන්ම නැත්නම් නීතිය මොකක්ද කියන එක මම ගන්නවා මෙන්න මෙතන අඩංගු කෝෂයේ අඩංගු ලකුණු ප්‍රමාණය. ඒක කීයද කියන එක අපිට ප්‍රශ්නයක් නෙමෙයි. මෙතන කෝෂයේ අඩංගු ලකුණු ප්‍රමාණය 75ට වඩා වැඩි නම් මම ගන්නවා යාට රිසල්ට් එක එකක් කියලා. ඒ වගේම ආයිමත් මේ කෝෂයට මම හදන්න යන්නේ නැහැ. එතකොට අපිට එකින් එක කෝෂයට වෙන වෙනම හදන්න. මම ඒක නිසා මේ කෝෂයටම නැවතත් ගොඩනගනවා. ආයිමත්
if කියන එක පාවිච්චි කරලා මේක තමයි multi if එකේ විශේෂත්වය. if මේ කෝෂයේ මඩංගු ලකුණු ප්‍රමාණය. ඒක අපිට අදාළ නැහැ. එතන තියෙන ලකුණු ප්‍රමාණය අපිට ඕනේ කෝෂය විතරයි. එතන අඩංගු ලකුණු ප්‍රමාණය 65ට වඩා වැඩි නම් මම දෙන රිසල්ට් එක B එකක් කියලා. ඊට පස්සේ මම Alt එකයි Enter එක ප්‍රෙස් කරලා මේ විදියට ඉතුරු කොටස පහලට ගන්නවා ඔයගලන්ට පැහැදිලි වෙන්න ඕනේ හින්දා if නැවතත් D3 හි අඩංගු ලකුණු ප්‍රමාණය 55ට වඩා වැඩි නම් මං ඇඩ් කරගන්නවා C එකක්. ඒ වගේම නැවත වාරයක් if මෙතන අඩංගු ලකුණු ප්‍රමාණය 35ට වඩා වැඩි නම් මම ඇඩ් කරගන්නවා C එකක්. ඒ වගේම එහෙම නැති ඕනම කෙනෙක්ව මං ඇඩ් කරගන්නවා ෆේල් කියලා. ඔයගලන්ට පුළුවන් නැවතත් ඕන 35ට වඩා අඩුයි කියලා කන්ඩිෂන් එකක් යූස් කරලා මෙතන ෆේල් කෙනෙක් ගන්න මම මෙතනදී එහෙමම ගත්තා. එහෙම නැති ඕනම කෙනෙක් ෆේල් කියලා. ඊට පස්සේ වරහන් ඕපන් වුණු ප්‍රමාණය නැත්නම් ඔයගලන්ට අමතක වෙනවා නම් if ඕපන් වෙච්ච ප්‍රමාණය දැන් මගේ නම් if 4යි තියෙන්නේ. එහෙනම් වරහන් 4ක් වැහෙන්න ඕනේ. 3 4 වරහන් 4ක් වැහුණට පස්සේ මම එන්ටර් කරලා බලන මගේ සමීකරණය හරිද කියලා. ඊට පළවෙනි එකට රිසල්ට් එක ආවා ඒ එකක් කියලා. මම මෙන්න පහළ ඩ්‍රැග් කරොත් අපිට මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන්. එතකොට ඔයගලන්ට මෙතන පොඩි ගැටලුවක් තියෙනවා. දැන් ලකුණු 65 ආවිල්ලත් එයාට C එකක් ඇවිල්ලා තියෙනවා. නමුත් 68 දී B එකක් ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ මෙතන සමීකරණයේදී අපි මෙතන 65 කියන එකට සමාන ලකුණක් 75 හෝ 75ට වඩා වැඩි කියලා නෙමෙයි දීලා තියෙන්නේ. 75 කියලා. ඒක නිසා අපිට මේ විදිහට රිසල්ට් එක මෙහෙම ඇවිල්ලා තිනේ. මම ඒක නිසා මෙතනට සමාන ලකුණක් ඇඩ් කරගන්න. ඒ වගේම මෙතනට සමාන ලකුණක්, ඒ වගේම මෙතනට සමාන ලකුණක්, ඒ වගේම මෙන්න මෙතනට සමාන ලකුණ ඇඩ් කරගෙන එන්ටර් කරලා මම මෙහෙම පාල ඩ්‍රැග් කරන් ආව. ඔයගලන් බලා ගන්නකොට මෙතන රිසල්ට් එක B වෙනවා. ඒතර මම මේ හරිය තියෙන රිසල්ට් එක නැවත වෙනස් කරොත් උදාහරණයක් විදියට 25ක් වගේ එන්ටර් කරොත් මෙයා ෆේල් කියලා වැටෙනවා. දැන් ඉතින් ඔයගලන්ට පැහැදිලි වෙන්නේ කොහොමද multi if condition එක පාවිච්චි කරන්න කියලා Excel වල. මේ if එක සහ multi if එක කියන හරිම ලේසි ශ්‍රිත දෙකක්. මොකද Excel වල මුලින්ම ඔයගොල්ලෝ තියරි එක දැනගෙන ඉන්නනේ මේක ගොඩනගා ගන්න ඕන හින්දා මම ඒකයි ලේසි පාර්ට් එකකින් ඔයගලන්ට if condition එක කියා දුන්නේ. එහෙනම් වීඩියෝ එක අනිවාර්යෙන් like එකක් දාන්න, comment එකක් දාන්න. තාමත් channel එක subscribe කරලා නැත්නම් පහළ subscribe button එකත් click කරන්න. එහෙනම් Excel video series එකේ තවත් වීඩියෝ එකකින් අපි ඉදිරියේදී හම්බෙමු.